අද වෙඩින් එකක් 250ක වෙඩින් එකක් අපි බැන්කට් හෝල් එකේ උඩ රූම්ස් 28ක් ෆුල්. ඉතින් ඒ වගේ බුෆේ දෙකක් යනවා. ස්ටාෆ් එක ඉතින් ප්‍රොෆෙෂනල් කරගෙන කොහොම හරි දුවන එක තමයි ෂෙෆ්ගේ හැටි. ෂෙෆ් ඩී ගේ හැටි ඒක තමයි. ස්වින් නේෂන් එකේ වෙඩින් කිව්වම මාර පිළිගැනීමක් තියෙනවා. ඒ වගේම අපේ කෑම ෆයින් ඩයිනින් මෙනු හැම දෙයකම මාර අද අපි ඔයගොල්ලන්ට පෙන්නන අපේ වෙඩින් මෙනු එක ලෝ බජට් මෙනු එකක්. ඒක 3500. 3500 මෙනු එකක් තමයි පෙන්නන්නේ කොහොමද කියලා බලන්න මේ මෙනු එක. ඒ ගමන් අහන්න ඕනේ. කොල්ලනේ මම ඔයාගෙන් එදා කිව්වා ලංකාවේ මම නිකන් යන ගමන් බලන්න අද වෙඩින් එකක් තමයි ඒක වෙනම දෙයක්. ලංකාවේ වනමල් ගැන කතාවක් කිව්වා. වන පළතුරු ගැන කතාවක් කිව්වා. නිකන් කියනවා දැන් අද පංච බිසි වුණත් වැඩක් නෑ. මගේ ඇටි මම ප්‍රශ්නයක් අහන්න ගත්තම හරිද? කියන්න ලංකාවේ වන පළතුරු තුනක් මං එදා උගන්නපු විදියට. බටදොඹයි. බටදොඹ very good. හීන් බෝවෙඩියයි. Very good. ඒක තමයි. කම නෑ දෙකක් හරි කිව්වේ ඒක ලොකු දෙයක්. දැන් නෑ ගෙවල් වල ගෑනු මතක තියෙනවද නම? ගෑනුන්ගේ නම මතකද? නෑ නේ. ඒ වගේ ගෑනුන්ගේ නම වගේ තමයි කියන හැම සිලබස් බොල පාඩම් කරන්න ඕනේ. රයිට්. පුතේ කියන්න බලන්න වන පළතුරු තුනක්. Very good. හා? රත්මල් බොරු කියන්න එපා මිනිහෝ. හා? රත් ඕකේ. මාදන් පොර. Very good. මල්ලේ තොප්පි දාන් පලයන් කුස්සියේ. මොන සුපර් මාකට් එකේ වැඩ කරන්නේ? කුස්සිය කියද? තොප්පි දාන් පලයන්. මේ යා වන පළතුරු තුනක්. කලඹ. ඕකේ. නිල කටුගෙඩි. Very good. විලකට්. Very good. කියන්න පළතුරු තුනක්. ටක් Very good. බොරළු. Very කොසට ලවුළු. Superb. නියමයි. Right. Erandi. Erandi. Very good. නියම සුපිරි. නියමයි. පුතා කියන්න පළතුරු වර්ග තුනක් ටක් ගාලා. ඇටිකේල්. Very good. ඇටිකේල්. වලුකම්. ආ. මාදන්. මාදන්. ඇටිකේල් වගේම තමයි දැන් මූණ. රයිට්. චෙෆ්. එදා මම කිව්වා බක්වීට් ෆ්ලවර් එක ගොඩක් ෆයිබර් වැඩි. ඒක ප්‍රසිද්ධම රට මොකද්ද? රුසියාව. රුසියාව නියමයි. සුපිරි. රයිට්. හරිම සතුටුයි. මට කියන්න ඩුක්ෂෙල් එකේ යන වෙජිටබල් එක ඩුක්ෂෙල්. මෂ්රූම් යනවා, අනියන් යනවා, හර්බ්ස් යනවා. Very good සුපිරි. කෝ අපේ මල්මි. කෝ බලන්න මල්මි. මල්මි කෝ? ආ මේ කියන්න මෙන්න. කියන්න බලන්න. මම එදා උගන්නපු විදියට කැරට් මොකද්ද? ඇස් වලට තක්කාලි. තක්කාලි හાર્ට් එකට. Very good. Grapes. පෙනහළු වලට. පෙනහළු වලට. එතකොට ටොමැටෝ වලින් ඇති වෙන ඇසිඩ් එකේ නම මොකද්ද? ඔක්සලික්. දෙහි ෆැමිලි එකේ සිට්‍රික්. Very good. අපි යම් බලන්න. ඕමම ටක් ගාලා බුෆේ එකට. Cream of lentil, breads and butter, තිලිනි and චමල් කියන ස්ප්‍රේ එක, ඒ වගේම චිකන් ලොලිපොප් එක, අයිස් කාවෙන්ට් එක, චිකන් ගැලරි, සලාඩ් ටික, ඒ ඔක්කොමත් එක්කම අයිස් කාවෙන්ට් යනවා. ඊළඟට අපිට ඉන්නේ විශේෂයෙන් පෙන්වන බටර් රයිස් එක, less oil, chicken fried rice, noodles, chicken devil, fish apple tiyal, vegetable chopsy, dal fry, potato temper, and brinjal bhaji, mango chutney, and papadam, and dry chili. මේ ඔක්කොම රුපියල් 3500ක් වගේ පොඩි මුදලකට තමයි බුෆේ. අපි ඩෙසර්ට් බුෆේ එක බලමු. Fruit and jelly, bread pudding, salad, rainbow jelly.